මේ පාඩමේදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ සම්ප්‍රයුක්තතාව සම්බන්ධ අභ්‍යාස. ගිය පාඩමේදී අපි සාකච්ඡා කරේ සම්ප්‍රයුක්තතා ව්‍යුහ අධ්‍යයනය කිරීම කරේ. මේ පාඩමේදී බලාපොරොත්තු වෙන්නේ සම්ප්‍රයුක්තතාව පිළිබඳ අභ්‍යාස සාකච්ඡා කිරීම. බලමු පළවෙනි අභ්‍යාසය සංයෝගයක පරමාණු සැකිල්ල දීලා තියෙනවා. මෙම අණුව සඳහා වඩාත්ම පිළිගත හැකි ලුයිස් ව්‍යුහය. බලන්න. මෙන්න මේ සඳහා පිළිගත හැකි ලුයිස් ව්‍යුහය. නයිට්‍රජන් වටා උපරිම වශයෙන් සහසන්නිජ බන්ධන කීයක් පුළුවන්ද? 3යි. ඔක්සිජන් වලට කීයක් තියෙනවද ස්ථායී වෙන්න? සහසන්නිජ බන්ධන 2යි ඕවට. එමනම් මේකෙදී H N H N මේ ඔක්සිජන් එන්නට සහසන්නිජ බන්ධන 3 හරි. මෙන්න ඉලෙක්ට්‍රෝන යුගලය. මේ ඔක්සිජන් ස්ථායී තත්ත්වයට පත් කරන අපි ද්විත්ව බන්ධනයක් දාමු. මෙන්න ඕවට ඇති ඉලෙක්ට්‍රෝන 6න් 2ක් බන්ධන ඉතුරු 4. දැන් එන් වටා සහසන්නිජ බන්ධන 3ම නිර්මාණය කළ ඉවරයි. දැන් මේ ඔක්සිජන් සම්බන්ධ කරන්නේ කොහොමද? අපිට කිසිසේත්ම බෑ සහසන්නිජ බන්ධනයක් හදන්න. බන්ධන 3ම උපරිම වශයෙන් සහසන්නිජ බන්ධන 3ක් හදලා ඉවරයි. එකම දෙය ඉතුරු වෙලා තියෙන්නේ. ඒ තමයි N වලින් දායක බන්ධනයක් ඇති කිරීම. මනම් මෙතන තියෙන ඉලෙක්ට්‍රෝන යුග්මයෙන් N මත තියෙන ඉලෙක්ට්‍රෝන දෙකක් ඉතුරුලා තව. ඒකෙන් අපි දායක බන්ධනයක් දාමු. මෙතන ඉලෙක්ට්‍රෝන 6ම තියමු. එයාගේ සංයුජතා කවචයේ ඉලෙක්ට්‍රෝන 6ම තියෙනවා. දායක බන්ධන N මත ධන, O මත ඍණ. ධන ඍණ. මේ තමයි ස්ථායී ලුයිස් ව්‍යුහය. නැවත පරීක්ෂා කරලා බලන්න. N වටා ඉලෙක්ට්‍රෝන 5න් 3ක් සහසන්නිජ බන්ධන. මෙන්න ඉතුරු ඉලෙක්ට්‍රෝන 2. මේ N වටා ඉලෙක්ට්‍රෝන 5න් 3ක් සහසන්නිජ බන්ධන. මෙන්න ඉතුරු 2 දායක බන්ධන. O වටා ඉලෙක්ට්‍රෝන 6න් 2ක් බන්ධන. මෙන්න ඉතුරු 4 එක සරියුගල් 2. දායක බන්ධන නිසා මේ O වටා තිච්ච ඉලෙක්ට්‍රෝන 6ම හැමම තියෙන සංයුජතා කවචයේ එක සරියුගල් 3ක් ලෙස. මේ තමයි වඩාත් පිළිගත හැකි ලුයිස් ව්‍යුහය. ඔබට ලකුණු ලබා ගැනීමේදී මේ පළවෙනි කොටස සඳහා මෙන්න මේ ව්‍යුහය ලිවිය හැකි. මේ නිර්මාණය කර ඇති ව්‍යුහය ඔබට ලිවිය හැකි. නමුත් ඔබ මේකට පිළිතුරක් වශයෙන් නිර්මාණය කළේ මේ ව්‍යුහය වෙනුවට මෙන්න මේ ප්‍රභේදය නම්. කියන අපි හිතමු මෙතන NO අතර ද්විත්ව බන්ධනය මෙතනනේ දාලා තියෙන්නේ. ඔබ ලිව්වේ මෙන්න මේ අතර මේ N හා ඔක්සිජන් අතර ද්විත්ව බන්ධනය, මේක දායක බන්ධනය. හරියටම හරි. ඒ තමයි මේ ප්‍රභේදය සඳහා තිබෙන තවත් ව්‍යුහයක්. මේ ප්‍රභේදය සඳහා තිබෙන තවත් සම්ප්‍රයුක්ත ව්‍යුහයක් තමයි ඒ. ඒ නිසා ඔබ මේ පිළිතුර වෙනුවට මෙතෙන්ට දායක බන්ධනය දාලා මෙතෙන්ට ද්විත්ව බන්ධනය දාලා නිර්මාණය කළා නම් හරියටම හරි. දැන් මේකේ පළවෙනි කොටස වඩාත්ම පිළිගත හැකි ලුයිස් ව්‍යුහය. මෙතේ දෙවෙනි කොටස මෙම අණුව සඳහා සම්ප්‍රයුක්ත ව්‍යුහ අඳින්න. හේතු දක්වමින් ඒවායේ ස්ථායීතා පිළිබඳ කරුණු දක්වා. අපි මුලින්ම සම්ප්‍රයුක්ත ව්‍යුහ නිර්මාණය කරමු. මෙහිදී අපිට මේක ලියන්න එපා කියලා නැති නිසා මේකත් ලියමු. දෙවෙනි කොටසේ අපි निर्माण करमो
H N H මෙතන ඉලෙක්ට්‍රෝන යුග්මය මෙතන ද්විත්ව බන්ධනය මෙතන දායක බන්ධනය ඉලෙක්ට්‍රෝන යුගල් 3යි මෙතන ධන මෙතන ඍණ මේ විදිහට මේ තමයි එක් ලුයිස් ව්‍යුහය අපි තව ලුයිස් ව්‍යුහයක් නිර්මාණය කරමු මේ විදිහට මෙතන එකසර යුග්මය n මත තියෙන එකසර යුග්මය මේ බන්ධනය මතට දාමු මේ බන්ධනය කඩවු මෙහෙම එතන මෙතන ද්විත්ව බන්ධනයක් යනවා H N H N අතර ද්විත්ව බන්ධනය ඔක්සිජන් මත ඒක බන්ධනය මෙතනත් ඒක බන්ධනය දැන් බලන්න මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනය මතට આવවම මෙතන ද්විත්ව බන්ධනයක් වෙනවා මේ n මත ධන ලකුණ මේ බන්ධනය කරනම් පස්සේ මෙතන එකසර මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනයේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ ඔක්සිජන් මතට පතිත වීම නිසා මෙතන ඉලෙක්ට්‍රෝන යුගල් දෙකට අමතරව තවත් ඉලෙක්ට්‍රෝන යුගලයක් එනවා මෙතන ඍණ ආරෝපණයක් එනවා මේ බලන්න මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනය මතට පත්වීමේදී එතන ද්විත්ව බන්ධනයක් වෙනවා ඒතර n මත ධන ලකුණ මේ බන්ධනයේ ඉලෙක්ට්‍රෝන යුග්මය ඔක්සිජන් මතට පතිත වීම නිසා ඔක්සිජන් මත ඍණ ආරෝපණයක් එනවා මේ තිබුණු දායක බන්ධනය මෙතන ඉලෙක්ට්‍රෝන 6 එහෙමමයි දැන් හොඳට බලන්න මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනය මතට පත්වීම නිසා මෙතන ධන මෙතන ඍණ ධන මෙතන ඍණ වුණාම මේ ධන ඍණ කැපිලා යනවා මේ බන්ධනය කැඩීම නිසා ආපහු මෙතන ධන වෙනවා මෙතන ඍණ වෙනවා මෙතන ධන මේ ඍණ ආරෝපණය ලෙසම මෙතන තියෙනවා මේ A මේ B මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනය මතට පත්වීම නිසා මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනයේ ඉලෙක්ට්‍රෝන යුග්මය ඔක්සිජන් මතට පතිත වීම බලන්න සම්ප්‍රයුක්තතාව n මත ඇති එකසර යුග්මය මේ n බන්ධනය මතට එක්වීම නිසා එතන ද්විත්ව බන්ධනයක් ඇති වෙනවා අපි මුලින්ම ලිව්වේ මේ ව්‍යුහය අපිට දැන් මෙහෙම කරන්න පුළුවන් මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මෙතන දාලා මෙතන ඒක බන්ධනයක් කරමු මේ ආකාරයට මෙතන ද්විත්ව බන්ධනයේ තියෙන මේ n ඔක්සිජන් අතර n සහ O අපි ද්විත්ව බන්ධනය මේ පැත්තට දාමු මෙතන නෑනේ මෙතෙන්ට H N H මෙතන එකසර යුග්මය මෙතන රාඩියේෂන් මේ ද්විත්ව බන්ධනය වෙනකොට මෙතන ද්විත්ව බන්ධනය දාමු ඔක්සිජන් මෙතන දායක බන්ධනය දාමු මෙන්න මේ විදිහට අපිට පුළුවන් n මත ධන ඔක්සිජන් මත ඍණ මෙතන මේකේ තිබුණේ මේ දකුණු පැත්තේ මේක අපි මේ පැත්තට ගන්නවා ඔක්සිජන් මත ඍණ
මේ තමයි ලුයිස් ව්‍යුහ 3 බලන්න. මේ සෑම ලුයිස් ව්‍යුහයකම බන්ධන හා එකසර යුගල් වල එකතුව නියත වෙනවා. බලන්න පරීක්ෂා කරලා බන්ධන යුගල් 3යි මෙතන n වටා. මෙතනත් n වටා බන්ධන යුගල් මෙතන 3යි මෙතනත් 3යි 2 1යි 6යි සේරම එකසර තියෙනවා. මෙතන 3යි මෙතන 3යි 6යි. සියල්ලම 12යි. මෙතනත් බලන්න 12ක් 1යි 2යි 3යි 4යි 5යි 6යි 6යි 3යි 9යි 9යි 3යි 12යි. මෙතනත් බලන්න එකසර යුගල් 3යි මෙතන 3යි 6යි මෙතන 1යි 7යි බන්ධන තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි. එතකොට මෙතන එකසර යුගල් 3යි මෙතන 3යි 6යි මෙතන 1යි 7යි 7යි 3යි 10යි 3යි 13යි. නමුත් සේරම තියෙන්න ඕනේ එකසර යුගල් සංඛ්‍යාව සියලුම එකතුව එකසර හා බන්ධන 3යි මෙතන යුගල් 3යි 6යි බන්ධන 6යි සේරම 12ට සීමා වෙන්න ඕන. මෙතන බලන්න 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි එකක් වැඩි. දැන් පරීක්ෂා කිරීමෙන් අනතුරුව ඒ වැඩි ස්ථානය සොයාගත යුතුයි. නැත්නම් ඒ ව්‍යුහයට ලකුණු ලැබෙන්නේ නැහැ. දැන් මෙතන වැඩි මෙන්න මේ ඉලෙක්ට්‍රෝන යුගලය. මේ බලන්න. ඔක්සිජන් වල ද්විත්ව බන්ධනයක් හැදුනන් පස්සේ ඕවටා තියෙන ඉලෙක්ට්‍රෝන 6න් දෙකක් බන්ධන හැදුනම 4යි ඉතුරු වෙන්න ඕනේ. මෙතන 6ක් තියෙනවා. ඒ නිසා මෙතනින් ඉලෙක්ට්‍රෝන දෙකක් අපි අයින් කළ යුතුයි. මෙන්න නිවැරදි ලුයිස් ව්‍යුහය. ඒ නිසා ලුයිස් ව්‍යුහ ලිවීමේදී තා ප්‍රේසම් විය යුතුයි. අනිවාර්ය දෙයක්. දැන් මේ ලුයිස් ව්‍යුහ 3 A B C ලෙස නම් කළත් අපෙන් අහනවා මේවයි ස්ථායීතාව පිළිබඳ කරුණු. ස්ථායීතාව පිළිබඳ කරුණු අහනවා C. දැන් බලන්න මෙම අණුව සඳහා සම්ප්‍රයුක්ත ව්‍යුහ අඳින්න. මේ තියෙන්නේ ව්‍යුහ ඇඳලා තියෙන්නේ ABC. හේතු දක්වමින් ඒවයි ස්ථායීතාව පිළිබඳ කරුණු දක්වන්න. දැන් හේතු කියන්නේ ළමයි ඔබ කියන්නේ මේ තුන්දෙනාගෙන් වඩාත්ම අස්ථායි එක්කෙනා. මොනවද අස්ථායි ප්‍රභේදය? මේ තුන්දෙනාගෙන් වඩාත් අස්ථායි ප්‍රභේදය මේ බලන්න. යම් ව්‍යුහයක යාබද පරමාණු දෙකක එකම වර්ගයේ ආරෝපණ පවතී නම් එය අස්ථායි. මේ අනුව සිම්පල් B බෙහෙවින්ම අස්ථායි වෙනවා. එහෙමනම් ඔබ සඳහන් කරන්න B ගැන. B ගැන ලියන්න. යාබද පරමාණු දෙකක ධන ආරෝපණ පැවතීම නිසා අස්ථායි වේ. යාබද පරමාණු දෙකක ධනාරෝපණ තිබීම නිසා අස්ථායි වේ. ඒ වගේම A හා C ස්ථායි. A සහ C ස්ථායි වීමට හේතුව තමයි වඩා විද්‍යුත් ඍණ ඔක්සිජන් මත ඍණාරෝපණයක් දැරීම. එහෙමනම් ඔබ සඳහන් කරන්න A හා C ව්‍යුහවල වඩා විද්‍යුත් ඍණ ඔක්සිජන් මත ඍණ ආරෝපණයක්
පැවතීම නිසා ඒ හා සී ව්‍යුහවල වඩා විද්‍යුත් ඍණ ඔක්සිජන් මත ඍණාරෝපණයක් පැවතීම නිසා ඒවා ස්ථායී වීම. මේ අනුව මේ සම්ප්‍රයුක්ත ව්‍යුහ වලින් ඒ හා සී ස්ථායි වඩා විද්‍යුත් ඍණ ඔක්සිජන් මත ඍණාරෝපණයක් පැවතීම. B අස්ථායි යාබද පරමාණු දෙකක ධනාරෝපණ පැවතීම නිසා එකම වර්ගයේ ආරෝපණ පැවතීම. මේ අනුව සංයෝගයක පරමාණු සැකිල්ල අපිට දීලා තිබුණා. ඒ අනුව සඳහා වඩාත්ම පිළිගත හැකි ලුයිස් ව්‍යුහ නිර්මාණය කළා. එක්ක මේක නැත්තම් දිත්ත බන්ධනය මේ පැත්තට දාලා මෙතන දායක බන්ධනය දානවා. ඒ කියන්නේ හරියට මෙන්න මේ ව්‍යුහනේ අපි ස්ථායි ලුයිස් ව්‍යුහ වශයෙන් ලිව්වේ මෙන්න මේක. ධන ඍණ. මේකේ සිම්පල් A. සිම්පල් A වෙනුවට මෙතන ලියන්න පුළුවන්. මෙන්න මේක සිම්පල් C. ඔබ A ලිව්වත් C ලිව්වත් වඩා ස්ථායි ලුයිස් ව්‍යුහ හැටියට ඔබට ලකුණු ලැබෙනවා. මේ ලකුණු ලබා ගැනීමේ ක්‍රම උගන්වන්න. දෙවෙනි කොටස සම්ප්‍රයුක්ත ව්‍යුහ අඳින්න කියලා තියෙනවා. ඒ සම්ප්‍රයුක්ත ව්‍යුහ ඇඳීමේදී නිරන්තරයෙන් මේ එකසර යුග්ම ගැන අවධානය යොමු කරන්න ඕනේ. යම් තැනක එකසර යුග්මයක් හරි අමතක වුණොත් ලියන්න ලකුණු බිඳුවයි. භාග ලකුණු නැහැ. ඒ නිසා ඉතින් ඊළඟ මේ සම්ප්‍රයුක්ත ව්‍යුහ නිර්මාණය කළ යුතුයි. ඒ වගේම ව්‍යුහවල ස්ථායීතාව අස්ථායීතාව සාකච්ඡා කිරීමේදී මේ ව්‍යුහ යටින් ABC හෝ ඒ ව්‍යුහ යටින් ස්ථායීතාව අස්ථායීතාව වචන ලියන්න ඕන පැහැදිලි කිරීම. නැත්නම් ව්‍යුහ ABC කියලා නම් කළා A හා B හා C ගැන තොරතුරු වෙනවම ලියන්න ඕන. ඉතා පැහැදිලි පිළිතුරු ලිවීම කළ යුතුයි. ඒ ක්‍රමයෙන් තමයි ඔබට උපරිම ලකුණු මට්ටමක් කරා යා හැක්කේ. බලමු ඊළඟ ප්‍රශ්නය. සංයෝගයක පරමාණු සැකිල්ල මේ දීලා තියෙනවා. මෙම සංයෝගය සඳහා වඩාත්ම පිළිගත හැකි ලුයිස් ව්‍යුහය අඳින්න. ඔබ ව්‍යුහය නිර්මාණය කිරීමේදී එක්ක වම් පැත්තෙන් පටන් ගන්න නැත්නම් දකුණු පැත්තෙන් පටන් ගන්න. කැමැති දිශාවකින් ආරම්භ කිරීම කළ යුතුයි. ඔබ මේ පැත්තෙන් පටන් ගත්තත් මේ පැත්තෙන් පටන් ගත්තත් ඔබට නිවැරදි ව්‍යුහය කරා යා හැකි. අපි බලමු මෙන්න වම් පැත්තෙන් ආරම්භ කරන්න. මේකේ ලුයිස් ව්‍යුහය මෙතන නයිට්‍රජන් තියෙන්නේ පළවෙනි කොටස. නයිට්‍රජන් carbon, nitrogen, you got a C to nitrogen සහ H පරමාණු දෙකක්. දකුණු පැත්තේ නයිට්‍රජන්ට H පරමාණු දෙකක්. දැන් මෙතනින් ආරම්භ කරන්න. නයිට්‍රජන් ස්ථායි වෙන්න ත්‍රිත්ව බන්ධනයක් හදන්න ඕන. බන්ධන තුනයි. එන් වටා ඉලෙක්ට්‍රෝන පහෙන් තුනක් බන්ධන හැදෙනවා. මෙතන ඉලෙක්ට්‍රෝන යුගලයක් දාන්න. එන් හරි. අෂ්ටකය සම්පූර්ණයි. කාබන් වටා බන්ධන හතරක් තියෙනවා. හරියට හරි. බන්ධන හතරෙන් ඉලෙක්ට්‍රෝන 8යි. අෂ්ටකය සම්පූර්ණයි. දැන් මෙන්න මෙතන කාබන් හරි. මෙන්න මේ නයිට්‍රජන් සම්පූර්ණයි. අපි මෙතන නයිට්‍රජන් වල බන්ධන තුනක් වෙන විදිහට මේ පැත්තට බන්ධනයක් දාන්න බෑ. මෙතන බන්ධනයක් දැම්මත් ද්විත්ව බන්ධනයක් දැම්මත් ඔබ මෙතන ද්විත්ව බන්ධනයක් දැම්මත් එතෙන්දී
ඔබ මෙතෙන්ට ද්විත්ව බන්ධනයක් දැම්මත් කාබනට බන්ධන 5ක් වෙනවා. තර අෂ්ටකය අභිභව යනවා. ඒක වැරදි. ඒ නිසා ඔබට බන්ධන නිර්මාණය කිරීමේදී මෙතන මොකුත් කරන්න බෑ. මේක තිබුණු ආකාරයමයි. කාබනට බන්ධන 4 හරි. ඔබට කරන්න පුළුවන් මේ පැත්තේ විතරයි. ඒ පැත්තේ ඔබට පුළුවන් මේක බන්ධන n වඩා 3ක් කරන්න මේක ද්විත්ව බන්ධනයක් කරන්න. හරියට හරි. දැන් නාඩජනට බන්ධන 3යි. අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 5යිනේ. 5 බන්ධන 3ක් හැදුණා 8ක් වෙනවා. හරි. අෂ්ටක සම්පූර්ණයි. n වඩා ඉලෙක්ට්‍රෝන 5න් 3ක් බන්ධන මේ ඉතුරු ඉලෙක්ට්‍රෝන යුග්මය. දැන් බලමු මේ කාබන්. මේ කාබන්ට බන්ධන 4ක් තියෙන හරියටම හරි. සන්නිධිතාව සම්පූර්ණයි. අෂ්ටකයත් හරි 8යි ඉලෙක්ට්‍රෝන කාබනට. නාඩජනට බන්ධන 3යි මෙතනත් බන්ධන 3යි. නාඩජන ස්ථාය තත්ත්වයටපත් වෙලා උපරිම වශයෙන් බන්ධන 3යි හදන්න පුළුවන්. නමුත් n වඩා තියෙන ඉලෙක්ට්‍රෝන 5න් 3ක් බන්ධන ඉතුරු යුගලේ මෙතන දාන්න. මෙතන දාන්න. එක සැර යුගලයක් ලෙස. මෙන්න ස්ථායි ලුයිස් යුහේ. දැන් හොඳට නැවත පරීක්ෂා කරන්න. n වඩා බන්ධන 3යි. හරි. කාබනට බන්ධන 4යි. හරි. n වඩා බන්ධන 3යි. කාබනට බන්ධන 4යි. n වඩා බන්ධන 3යි. හරි. n වඩා ඉලෙක්ට්‍රෝන 5න් 3ක් බන්ධන ඉතුරු 2. 3ක් බන්ධන ඉතුරු 2. 3ක් බන්ධන ඉතුරු 2. 3ක් බන්ධන ඉතුරු 2. එච්චරයි. ස්ථායි ලුයිස් යුහේ. සංයෝගය සඳහා තිබිය හැකි සම්ප්‍රයුක්ත ව්‍යුහ. මොනවද මේකට ලියන්න බලන්න සම්ප්‍රයුක්ත ව්‍යුහ? කල්පනා කරන්න. මේ ඉලෙක්ට්‍රෝන යුගලය මේ බන්ධනයේ මතට පතිත වුණාම මේ n වල තියෙන ඉලෙක්ට්‍රෝන යුගලය මේ බන්ධනයේ මතට පතිත වුණාම යාබද ද්විත්ව බන්ධනයක් හැදෙනවා මෙහෙම. ඒ නිසා ඔබට පුළුවන් මේ n මත තියෙන ඉලෙක්ට්‍රෝන යුගලය මේ Cn බන්ධනයේ මතට දාලා මේකෙන් දාන්න පුළුවන් මේකෙන් දාන්න පුළුවන් දෙකක් ලියන්න පුළුවන් ව්‍යුහ. මේ පැත්තෙන් සහ මේ පැත්තෙන්. එතකොට මේ බන්ධනය කඩන්න. ව්‍යුහ දෙකයි. තව පුළුවන් මේ ඉලෙක්ට්‍රෝන යුගලය මේ බන්ධනයේ මතට දාන්න මේ බන්ධනය කඩන්න. තව ව්‍යුහයක් පුළුවන්. කීයක් ලියන්න කියලා තියනවද? කියලා නැහැ. ඒක තමයි ප්‍රශ්න වල තියෙන අඩුපාඩුව. ඉතින් විභාගයකදී සම්ප්‍රයුක්ත ව්‍යුහ ලිවීමේදී 3-4කට වඩා වැඩියෙන් ලියන්න පුළුවන් නම් ඒක කියවීම සාධාරණයි ළමයින්ට. නමුත් අපි බලමු මේකෙදි පුළුවන් තරම් ලියන්න. අපි එමනම් වැඩ පටන් ගමු සම්ප්‍රයුක්තතාව නිර්මාණය කරන්න මේ විදිහට. දෙවෙනි කොටස මේ ව්‍යුහය නැතුව අලුත් ව්‍යුහ නිර්මාණය කරමු. මෙතෙන්දී මේ එක සැරයකල මේ බන්ධනය මතට දාමු. තර මේ බන්ධනය කඩමු. එහෙමනම් මෙතන n ත්‍රිත්ව බන්ධනය මේ ඉලෙක්ට්‍රෝන යුග්මය n මේ ඉලෙක්ට්‍රෝන යුග්මය. දැන් මෙතන වෙන්නේ මේ එක සැරයකම මේ බන්ධනය මතට ආවම මෙතන ද්විත්ව බන්ධනයක් වෙනවා මේ බන්ධනය කැඩෙනවා. එතකොට NCN මෙතන බන්ධනය කැඩෙනවා. මේ බන්ධනය කැඩෙනවා මෙහෙම. මේ විදිහට මේ එක සැරයක් මේ ආවම මේ බන්ධනය කැඩෙනවා මෙහෙම. ඒ ප්‍රතිඵලය මෙතන මේ ඉලෙක්ට්‍රෝන යුග්මයට අමතරව තව ඉලෙක්ට්‍රෝන යුග්මයක් එනවා. මෙතන ඍණ වෙනවා. මේ කාබන් සහ නයිට්‍රජන් අතර ද්විත්ව බන්ධනයක් එනවා. මේක H මේක H මේක N මත දාන මේ නයිට්‍රජන් වලට H මේ නයිට්‍රජන් වලට H මේ ඉලෙක්ට්‍රෝන යුග්මය එහෙමමයි.
දැන් හොඳට බලන්න මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනය මතට ආවම ද්විත්ව බන්ධනයක්. මේ එකසර යුග්මය මේ බන්ධනය මතට ආවම මෙතන ද්විත්ව බන්ධනයක් වෙනවා. මේ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගලය මේ බන්ධනය කැඩීමෙන් මේන් මතට ඉලෙක්ට්‍රෝන යුග්මය පැමිණීම නිසා තවත් යුග්ම එකක් මේකට එකතු වෙනවා. මේ නිසා මෙතන ඉලෙක්ට්‍රෝන යුග්ම දෙකක් වෙනවා. මේ තමයි අලුත් සම්ප්‍රයුක්ත ව්‍යුහය. මේවයි වෙනස් කිරීම මොකුත් කළේ නැහැ. මෙතන වෙනස් කිරීම කළේ නැහැ. මේ එකසර යුගල මේ බන්ධනය මතට පත්වනාම CN ද්විත්ව බන්ධනය. මෙතන ධන මෙතන ඍණ වෙනවා. ඍණ එන්නේ නැහැ. ආපහු මේ බන්ධනය කැඩීමේදී ධන ආපු නිසා මේ ඍණ කැපෙනවා. මෙතන යනවා ඍණ ආරෝපණය. දැන් අපි තව ව්‍යුහයක් නිර්මාණය කරමු. මේ එකසර යුග්මය මෙතෙන්ට ආපු නිසා මේ එකසර යුග්මය මෙතෙන්ට ආවොත් ඒ විදිහටම අනිත් පැත්තට යනවා මෙතෙන්ට. ඒ නිසා ඒක ලියන්නේ මේ විදිහට. N ත්‍රිත්ව බන්ධනය C nitrogen මේ විදිහටම N මත ඉලෙක්ට්‍රෝන යුගල් දෙකයි ඍණ ආරෝපණය. මෙතන ද්විත්ව බන්ධනය එන්නේ මේ තියෙන නයිට්‍රජන් එක. මේ තියෙන නයිට්‍රජන්ට H පරමාණු දෙක ඒ ආකාරයටම සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ NH කාණ්ඩ දෙකේ ලෙසමයි මේ එකසර යුගල මෙතනට එනවා. මේ නිසා මේ එකසර යුගල මේ බන්ධනය මතට පත් වීම නිසා මෙතන ද්විත්ව බන්ධනය සහ N මත ධන මේ බන්ධන යුගලය බන්ධන ඉලෙක්ට්‍රෝන යුගලය මේ පැත්තට පැමිණීම නිසා මෙතන තව එකසර යුග්මයක් එකතු වෙන අතරම ඍණ ආරෝපණයක් වෙනවා. සම්ප්‍රයුක්ත ව්‍යුහ දෙකයි. දැන් බලමු තව නිර්මාණය කරන්න. අපිට බලන්න මේ එකසර යුගල මේ පැත්තට මේ බලන්න N ත්‍රිත්ව බන්ධනය C දැන් අපි මේ නිර්මාණය කරන හදන ව්‍යුහය බලාපොරොත්තුව මේ එකසර යුගල මේ බන්ධනය මතට එනකොට මේ බන්ධනය කැඩෙන එක. එතන මෙතන ත්‍රිත්ව බන්ධනයක් නෙවෙයි එන්න ඕනේ ද්විත්ව බන්ධනයක්. එනිසා අපි මෙතන නයිට්‍රජන් කාබන් ද්විත්ව බන්ධනයකට නිර්මාණය කරනවා. මෙතන ද්විත්ව බන්ධනයක් එනවා. මොකද ඒක එකසර යුග්මය. මේ ද්විත්ව බන්ධනය ලෙසමයි මේ නයිට්‍රජන්ට H පරමාණු දෙකයි කාබන්ට නයිට්‍රජන් ඒකටත් H පරමාණු දෙකයි මේ ඉලෙක්ට්‍රෝන යුගල එලෙසමයි. දැන් බලන්න මෙන්න මේ එකසර යුගලය මේ බන්ධනය මතට පතිත වීම නිසා CN මතට මෙතන N මත ධන වෙනවා. මේ බන්ධනය කැඩීම නිසා මෙතන තව ඉලෙක්ට්‍රෝන යුග්මයක් මේ පැත්තට එකතු වෙනවා. මේ නයිට්‍රජන් වල ඉලෙක්ට්‍රෝන යුග්මය තිබුණේ. තවත් ඉලෙක්ට්‍රෝන යුග්මයක් ආවා. එකසර යුගල් දෙකයි. දැන් නැවත බලන්න. මේ එකසර යුග්මය මේ බන්ධනය මතට එනවා. CN. එතන ධන වෙනවා. මෙතන ඍණ වෙනවා. ආපහු මේ බන්ධනය කැඩෙනකොට මේ ධන වීම නිසා ඒ ඍණ කැපෙනවා. මෙතන ඍණ එනවා. මොන විදිහට? ඔය තවත් සම්ප්‍රයුක්තතාවක්. දැන් තව ව්‍යුහ නිර්මාණය කරන්න පුළුවන්.
මේ අපිට ලැබුණු ව්‍යුහයක් දිහා බලාගෙන තව ව්‍යුහයක් නිර්මාණය කරන්න පුළුවන්. මේ බලන්න. මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනය මතට එනකොට මේ බන්ධනය මෙහෙම කඩනවා. තව ව්‍යුහයක් නිර්මාණය වෙනවා. මේ ආකාරයට N ද්විත්ව බන්ධනය C ද්විත්ව බන්ධනය N මේ එක සරයකලේ මෙතන පතිත වෙනකොට මේ ද්විත්ව බන්ධනය කැඩෙනවා. එවිට මේ තුන්වෙනි නාඩිචන් මත මේ බන්ධනයේ ඉලෙක්ට්‍රෝන යුගලය පතිත වෙනවා. එහි ප්‍රතිඵලය මෙතන තුන්වෙනි නාඩිචන් මත ඉලෙක්ට්‍රෝන යුග්මයක් ඇතිවීම කාබන් නාඩිචන්. මේ ඉලෙක්ට්‍රෝන යුගලය මේ බන්ධනයට පතිත වීම නිසා එතන ද්විත්ව බන්ධනයක් මෙතන ධන. කාබන් ඉහළින් තියෙන N හා H පරමාණු එලෙසමයි. ඒ වෙනසක් නැහැ. මේ ඉලෙක්ට්‍රෝන යුගලය මේ බන්ධනය මතට පතිත වීම නිසා N මත ධන C මත ඍණ. නමුත් මේ බන්ධනය කැඩෙනකොට ආපහු ධන වෙනවා. ධන ඍණ කැපිලා යනවා. මෙතන ඍණ ආරෝපණයක් වෙනවා. ඍණ ආරෝපණය මේ ධන ආරෝපණය කැපිලා යනවා. නමුත් මේ බන්ධනයේ ඉලෙක්ට්‍රෝන යුගලය N මතට පැමිණීම නිසා මේ ආකාරය වෙනවා. කාබන් වල ද්විත්ව බන්ධන දෙක N මත අපි මේ ව්‍යුහයෙන් මේක නිර්මාණය කරේ. ඒ නිසා මෙතන තියෙන ඉලෙක්ට්‍රෝන යුගල් දෙක ඒ විදිහටම දාන්නවා. මේක ඍණ. මෙන්න මේ ආකාරයට සම්ප්‍රයුක්ත ව්‍යුහ නිර්මාණය කරන්න පුළුවන් ගොඩක් ප්‍රභේද කිහිපයක්ම නිර්මාණය කරන්න පුළුවන්. ඔය තමයි සම්ප්‍රයුක්ත ව්‍යුහ. නිර්මාණය කර ඇති සම්ප්‍රයුක්ත ව්‍යුහ තවත් නිර්මාණය කරන්න පුළුවන්. මේවයි ඉලෙක්ට්‍රෝන ආචරණ දක්වමින් මෙහෙම. මේ ඉලෙක්ට්‍රෝන දෙක මෙතෙන්ට දක්වමින් මේ බන්ධනය කඩනවා. ඊළඟ එකේ ද්විත්ව බන්ධනය මෙතන දාන්න පුළුවන් මේ වෙනුවට. තවත් ව්‍යුහ නිර්මාණය කර හැකියි. ඒ නිසා සම්ප්‍රයුක්තතාව නිරූපණය කිරීමේදී ඔබේ දැනුම විය යුත්තේ එකසර යුග්මයක් යම් පරමාණුවක් මත තියෙන එකසර ඉලෙක්ට්‍රෝන යුග්මයක් කිසියම් බන්ධනයක් මතට පතිත කරලා එතන තවත් අලුත් බන්ධනයක් හදනකොට ඊට යාබද බන්ධන අතර එක් බන්ධනයක් කැඩීම කළ යුතුයි. ඉන් අදහස් කරන්නේ මෙන්න මේ දේ. මේ එක සරයකල මේ බන්ධනය මතට පතිත වෙනකොට ඊට යාබද එකේ තියෙන තවත් බන්ධනයක් විච්ඡේදනය කළ යුතුයි. මෙන්න මේ සංකල්පය පදනම් කරගෙන ඔබට පුළුවන් සම්ප්‍රයුක්තතාව නිරූපණය කරන්න ඉතා මැනවි. දැන් සංයෝගය සඳහා තිබිය හැකි සම්ප්‍රයුක්ත ව්‍යුහ නිර්මාණය කළා. පළවෙනි කොටස සහ දෙවෙනි කොටස සම්පූර්ණයි. දැන් බලමු ඊළඟ කොටස. සම්ප්‍රයුක්තතාව අනුව බන්ධන දිග පිළිබඳ නිගමනවලට එළඹීම බලමු. මොනවද කියලා තියෙන්නේ? නයිට්‍රයිට් අයනයේ සම්ප්‍රයුක්ත ව්‍යුහ නිරූපණය කර. ඉස්සෙල්ලම කියන්න තියෙන අපිට යමක් මේ නයිට්‍රයිට් අයනය නිවැරදිව නිර්මාණය කරගන්න ඕන. නැත්නම් සම්ප්‍රයුක්තතාව වර්ධිනවා. ඒ කියන්නේ මේ ඍණාරෝපණය තියෙන්නේ ඔක්සිජන් මත. අනිත් ඔක්සිජන් එක ද්විත්ව බන්ධන. ඕවට ඉලෙක්ට්‍රෝන 6න් දෙකක් බන්ධන ඉතුරු 4. එන්නට ඉලෙක්ට්‍රෝන 5න් 3ක් බන්ධන ඉතුරු 2. ඕවට ඉලෙක්ට්‍රෝන 6න් එකක් බන්ධන තව 5ක් තියෙනවා. 5ට මේ ඍණාරෝපණයක් එකතු වෙලා තියෙනවා. පිටින් ඉලෙක්ට්‍රෝන කියලා එතන 6යි. මෙතන ඉලෙක්ට්‍රෝන යුගල් 3ක්. මේ විදිහට. මේ තමයි ලුයිස් ව්‍යුහය නයිට්‍රයිට් වල.
දැන් ඊළඟ ව්‍යුහය මෙහෙම කරන්න. මේ එක සැරේකල මේ බන්ධනය මතර දාන්න. මේ බන්ධනය කඩන්න. එතකොට මේකේ අනිත් ආකාරය එන්නේ. ඒ කියන්නේ මෙතන n හා o අතර දිත්ත බන්ධනයක්, මෙතන ඒක බන්ධනයක්. ඊළඟ අවස්ථාවේදී එන්නේ n හා o අතර දිත්ත බන්ධනය වෙනකොට මෙතන ඒක බන්ධනයක්, මෙතන දිත්ත බන්ධනයක්. එතකොට එහෙමනම් ඊළඟ අවස්ථාව මේක. මෙතන ඍණ. මේ ඉලෙක්ට්‍රෝන යුග්මයෙන් මෙතන දිත්ත බන්ධනයක් වෙනවා. මෙතන ඒක බන්ධනයක් වෙනවා. මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනය මතර පතිත වීම නිසා මෙතන ධන වෙනවා, මෙතන ඍණ වෙනවා. ධන වුණාම ධන ඍණයි කැපලා යනවා. මෙතන ඍණ වෙනවා. ආපහු මේ බන්ධන කැඩීමේදී මෙතන ධන වීමෙන් ධන ඍණයි කැපලා යනවා. මේ කෙලවරේ ඍණ වෙනවා. මෙතන ඉලෙක්ට්‍රෝන 4ක් ඉතුරු වෙනවා. 4ක් ඉතුරු වෙනවා. මෙතන 4 තියෙන එක 6 වෙනවා. යුගල් 3ක් වෙනවා. මේ විදිහට. මෙන්න නයිට්‍රේට් සඳහා සම්ප්‍රයුක්ත ව්‍යුහ දෙකයි. n හා o අතර බන්ධන දිග පිළිබඳ කවර නිගමනයකට එළඹිය හැකිද? සම්ප්‍රයුක්තතාව අනුව n සහ o අතර තියෙන්නේ ද්විත්ව බන්ධනක් නෙවෙයි, ඒක බන්ධනක් නෙවෙයි, අතරමැදි බන්ධන ස්වරූපයක්. සම්ප්‍රයුක්තතාව අනුව ආංශික ද්විත්ව බන්ධන ස්වරූපයක්. ආංශික ද්විත්ව බන්ධන ස්වරූපයක්. ඒ කියන්නේ මේකේ අදහස නාඩිජන් සහ ඔක්සිජන් අතර බලන්න එක වෙලාවක ද්විත්ව බන්ධන, තව වෙලාවක ඒක බන්ධන. මෙන්න මේ ආකාරයි. මේ ව්‍යුහය දිහා බලාගෙන ඔබට පුළුවන් නිර්මාණය කරන්න මේ බන්ධන නාඩිජන් සහ ඔක්සිජන් අතර එන්නට ඉලෙක්ට්‍රෝන 5න් මෙතන 3යි ඉතුරු 2. එන්නට ඉලෙක්ට්‍රෝන 5න් 3යි මේ ඉතුරු 2. මෙතන සම්ප්‍රයුක්තතාව අනුව කියන්න පුළුවන් n සහ o අතර තියෙන්නේ ද්විත්ව බන්ධනක් නෙවෙයි, ඒක බන්ධනක් නෙවෙයි, අතරමැදි බන්ධන ස්වරූපයක්. මේ වගේ NO2 ඍණායනේ. ඍණාරෝපණය පිටින් දාමු. ඍණාරෝපණය පිටින් දාමු. n මත ඉලෙක්ට්‍රෝන 5න් 3ක් බන්ධන, ඉතුරු යුග්මය මෙතන දාමු. මෙන්න මේ වගේ සම්ප්‍රයුක්ත මොහොම මෙතේ සම්ප්‍රයුක්තතාව අනුව n හා o අතර ඇත්තේ ආංශික ද්විත්ව බන්ධන ස්වරූපයක්. ඒ වගේම n සහ o අතර ඇති බන්ධන දිගවල දෙකම එක හා සමානයි. තවද n හා o අතර ඇති බන්ධන දිගවල් දෙකම එක හා සමානයි. බන්ධන දිගවල් දෙකම එක හා සමානයි. ඒ බන්ධන දිග නාඩිජන් සහ ඔක්සිජන් අතර පවතින බන්ධන දිග n සහ o අතර පවතින ඒක බන්ධන දිගට වඩා මේක අතරමැදි බන්ධන දිගක් නේ තියෙන්නේ. අතරමැදි බන්ධන දිගක් නිසා n සහ o අතර පවතින ඒක බන්ධන, n සහ o අතර පවතින ද්විත්ව බන්ධන වලට වෙනස් මෙතන මේ තියෙන්නේ මෙන්න මේ වගේ.
මේ බන්ධන දිගවල දෙකම එක හා සමානයි. නමුත් ඒ බන්ධන දිග ඒක බන්ධන හා දිත්ත බන්ධන අතර ඇති බන්ධන දිග. මේ නිසා අපි සඳහන් කරමු බන්ධන දිගවල දෙකම එක හා සමානයි. එහි බන්ධන දිග N හා O අතර ඇති ඒක බන්ධන දිගට වඩා අඩුය. ද්විත්ව බන්ධන දිගට වඩා වැඩිය. ඔන්න ඔය වගේ අතරමැදි බන්ධන ස්වරූපයක් තියෙන. අතරමැදි බන්ධන දිග අතරමැදි බන්ධන දිග ඇත. මෙතෙන් නයිට්‍රේට් අයනයේ සම්ප්‍රයුක්ත ව්‍යුහ දෙකක් නිර්මාණය කළා. ඒ සම්ප්‍රයුක්තතාව අනුව අපි තීරණය කළා නයිට්‍රජන් සහ ඔක්සිජන් අතර බන්ධන දිගවල දෙකම සර්ව සමානයි. නමුත් ඒ බන්ධන දිග ඒක බන්ධන දිගට වඩා අඩුයි. ද්විත්ව බන්ධන දිගට වඩා වැඩි. ඒක බන්ධන හා ද්විත්ව බන්ධන අතර ඇති බන්ධන ස්වරූපයක් තමයි පෙන්නුම් කරන්නේ. මේ තමයි නයිට්‍රේට් පිළිබඳ සත්‍ය තොරතුරු. බලමු ඊළඟ කොටස. නයිට්‍රේට් අයනය සෑදෙන්නේ HNO3 අයනීකරණය වීමෙන්. නයිට්‍රේට් අයනයේ සම්ප්‍රයුක්තතා ව්‍යුහ බලමු. N O මත ඍණ NO3 ඍණාරෝපණය ඔක්සිජන් මත මෙන්න ඉතිරි ඔක්සිජන් එක මේ අනිත් ඔක්සිජන් එක බන්ධන 3ක් ඉවරයි. තව එක බන්ධනය නිර්මාණය කරන්න තියෙන්නේ මේ ඔක්සිජන්ට. නමුත් ඔක්සිජන් ස්ථායී තත්ත්වයට පත් කරන්න මේකට ද්විත්ව බන්ධනය නිර්මාණය කරන්න බෑ. හේතුව නාඩජන් වඩා උපරිම බන්ධන 3යි නිර්මාණය කළ හැක්කේ. බන්ධන 3 අවසන්. එකම දෙයයි තව කරන්න පුළුවන්. ඒ තමයි මෙතන ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. තව ඉතිරිලා n වටා 5න් 3ක් බන්ධනනේ තව දෙකක් තියෙනවානේ. එකෙන් 10ක් කරන්න. ධන ඍණ මේ විදිහට මෙතන ඉලෙක්ට්‍රෝන යුග්මයක් දාන්න. මෙතනත් යුග්මයක්. මෙතන O වටා ඉලෙක්ට්‍රෝන 6ක් තියෙන සංයුතිතා කවචේ 6න් එකක් බන්ධන හදලා තව 5ක් තියෙනවා. ඒ පිටතින් පැමිණි ඉලෙක්ට්‍රෝන නිසා ඒ ඉලෙක්ට්‍රෝන 5 6 දක්වා වැඩි වෙනවා. මේ නිසා මේ ඔක්සිජන් වටා ඉලෙක්ට්‍රෝන 6ක් නිර්මාණය කරා. 2යි 4යි 6යි. මේ තමයි නයිට්‍රික් වල අයනීකරණ ලැබෙන නයිට්‍රේට් අයනයේ ස්ථායී ලුයිස් ව්‍යුහය. මේ ධන ඍණ දායක බන්ධන, මේ O මත ඍණාරෝපණය, මේ ද්විත්ව බන්ධනය, මේ නයිට්‍රේට්. ඔබට පුළුවන් ලියන්න ව්‍යුහ 3ක් ඉතා වේගෙන්. කොහොමද? මේ ද්විත්ව බන්ධනය මෙතන දාන්න, මේ ද්විත්ව බන්ධනය මෙතන දාන්න, තවත් ලුයිස් ව්‍යුහ දෙකක් නිර්මාණය කරා. එමනම් අපි නිර්මාණය කරමු. මේ අවස්ථාව මේ පැත්තට ද්විත්ව බන්ධනය ගමු. මේ විදිහට n මත ධන O මත ඍණාරෝපණ. මේවා ඉලෙක්ට්‍රෝන යුගල් 2 බැගින් දාන්න. මේවා යුගල් 3 බැගින් දාන්න.
මෙන්න මේ විදිහට ඔබ නයිට්‍රේට් වලට නිර්මාණය කරන්න ලුයිස් ව්‍යුහය. මේ වගේම දිත්ත බන්ධනය මෙතන දැම්මේ. මේ ආකාරයට දිත්ත බන්ධනය මෙතන දාන්න බලන්න, මෙතන දාන්න බලන්න. අපි මේ නිර්මාණය කරේ මේ පැත්තට. තව පුළුවන් මේ පැත්තට නිර්මාණය කරන්න තවත් ව්‍යුහයක් ලියමු. මේ විදිහට n දිත්ත බන්ධන මෙහාට ඔක්සිජන් ඔක්සිජන් ධන ඍණ ඍණ ඉලෙක්ට්‍රෝන යුගල් 2යි ඉලෙක්ට්‍රෝන යුගල් 3 බැගින් මේ පැත්තේ ඉලෙක්ට්‍රෝන යුගල් 3 බැගින් මේ විදිහට ඔබට පේන ස්ථායි ලුයිස් ව්‍යුහය වන්නේ මේ එකක්වත් නොවේ. සත්‍ය ව්‍යුහය වන්නේ මේ එකක්වත් නොවේ. නාඩිජන් සහ ඔක්සිජන් අතර තියෙන්නේ ඒක බන්ධන හෝ දිත්ත බන්ධන නොවේ. එක වෙලාවක මේ අතර දිත්ත බන්ධන, තව වෙලාවක මෙතන දිත්ත බන්ධන, තව වෙලාවක මෙතන දිත්ත බන්ධන, දිත්ත බන්ධන මාරු වෙ යනවා. ඒ නිසා සත්‍ය ව්‍යුහය වන්නේ මේ සම්ප්‍රයුක්ත ව්‍යුහවල මුහුමක්. මේ නිර්මාණය කරේ नाइट्रेट अयने संपृक्त व्यूह මේ संपृक्तතාව මගින් නිගමනය කරන්න පුළුවන් නාරිජන් සහ ඔක්සිජන් අතර බන්ධන දිග ඒක බන්ධන දිග නෙවෙයි ද්විත්ව බන්ධන දිග නෙවෙයි ද්විත්ව හා ඒක බන්ධන අතර අතරමැදි බන්ධන දිග මේ नाइट्रेट සඳහා තියෙනවා. මේ නිසා नाइट्रेट වල संप्रयुक्त मुहुम संप्रयुक्त मुहुम මෙන්න මේ විදිහට දෙන්න පුළුවන්. नाइट्रोजन ऑक्सीजन මේ ආකාරයට नाइट्रेट එන් වඩා විකර්ෂණ ඒකක තුනක් තියෙනවා. नाइट्रेट ඍණාරෝපණය එන් වඩා විකර්ෂණ ඒකක තුනක් තියෙනවා. බන්ධන තුනම සර්ව සමානයි. ඒ නිසා විකර්ෂණ ඒකක තුනක් තියෙන මේ කෝණයේ අංශක 120ක් වෙනවා. अंशक 120යි तलीय त्रिकोणाकार හැඩය බන්ධන දිග පිළිබඳව නිගමන වලට එන්න පුළුවන්. ඒක බන්ධන හා ද්විත්ව බන්ධන අතර තියෙන බන්ධන දිගක් තියෙන්නේ මෙහි ඇත්තේ N හා O අතර ඒක බන්ධන දිගට වඩා අඩු බන්ධන දිගක් මෙහි පවතින්නේ නාරිජන් සහ ඔක්සිජන් අතර ඒක බන්ධන දිගට වඩා අඩු බන්ධන දිගක්. ඒ වගේම ද්විත්ව බන්ධන දිගට වඩා වැඩි බන්ධන දිගක්. අපිට මේක සාරාංශ කරලා ලියන්න පුළුවන් මේ විදිහට. මෙහි ඇත්තේ නාරිජන් සහ ඔක්සිජන් අතර ඒක බන්ධන හා ද්විත්ව බන්ධන අතර ඒක බන්ධන හා ද්විත්ව බන්ධන
ඒක බන්ධන හා ද්විත්ව බන්ධන අතර පවතින බන්ධන දිගකි. මේ අනුව नाइट्रोजन सह ऑक्सीजन अतर තියෙන්නේ ඒක බන්ධන හා ද්විත්ව බන්ධන අතර පවතින බන්ධන දිග. මෙහි ඇත්තේ नाइट्रोजन सह ऑक्सीजन අතර පවතින්නේ ඒක බන්ධන හා ද්විත්ව බන්ධන අතර පවතින බන්ධන දිග. දැන් බලමු नाइट्रोजन सह ऑक्सीजन අතර ඒක බන්ධන හා ද්විත්ව බන්ධන අතර පවතින බන්ධන දිග. එනම් N හා O අතර ඇත්තේ ආංශික බන්ධන දිගකි. ආංශික බන්ධන ස්වරූපයක්. ආංශික ද්විත්ව බන්ධන ස්වරූපයක් කියලා කියන්න පුළුවන්. හේතුව ද්විත්ව බන්ධනයකට ආසන්නයි නැත්නම් ඒක බන්ධන සහ ද්විත්ව බන්ධන අතර තියෙන නිසා ආංශික ද්විත්ව බන්ධන ස්වරූපයක් යන්නේ මේ හඳුන්වන්න පුළුවන්. අතර ඇත්තේ ආංශික ද්විත්ව බන්ධන आंशिक ද්විත්ව බන්ධන ස්වරූපයකි. नाइट्रेट आयने संप्रयुक्तතාව සැලකිල්ලට ගනිමින් नाइट्रोजन සහ ऑक्सीजन අතර ඇති බන්ධන දිග පිළිබඳ එළඹුණු නිගමන තමයි नाइट्रोजन सह ऑक्सीजन अतर ඇති බන්ධන දිගවල් සියල්ලම සර්ව සම බව. මේ තියෙන්නේ नाइट्रोजन सह ऑक्सीजन අතර ඇති බන්ධන දිගවල් සියල්ලම සර්ව සම බව. ඒ වගේම ඒ බන්ධන දිග ආංශික ද්විත්ව බන්ධන ස්වරූපයකින් පවතින බව. මේවා තමයි නිගමන. දැන් බලමු ඊළඟ අවස්ථාව. පෙරොක්සෝ නයිට්‍රයිට්. මෙන්න මේ පෙරොක්සෝ නයිට්‍රයිට් අයනේ මෙතන තියෙන ඍණ ආරෝපණය. ඔබට පේනවද සූත්‍රය අම්ලේ HOONO. එතකොට මේ H එක ගැලවෙන්නේ මේ කෙළවරේ තියෙන ඔක්සිජන් වලින්. ඒ නිසා කෙළවරේ තියෙන ඔක්සිජන් මත තමයි ඍණාරෝපණය එන්නේ. ඉස්සෙල්ලාම ව්‍යුහය පිළිබඳ අවබෝධයක් තියෙනවා. ඍණාරෝපණය තියෙන්නේ කොහෙද කියන එක. තියෙන්නේ මෙන්න මේ කෙළවරේ. එතකොට මෙම ආයනය සඳහා පිළිගත හැකි ලොයිස් ව්‍යුහය. එතකොට අපි මේකට පිළිතුරු ලියනකොට මෙන්න මේ ආකාරයට හිතන්න ඕන. HOONO මේක අයනීකරණය වෙලා තමයි මේක හැදෙන්නේ. H ධන OONO මෙතන ඍණ තියෙනවා. දැන් අපිට පුළුවන් පිළිගත හැකි ලුයිස් ව්‍යුහය නිර්මාණය කරන්න. අපි බලමු මේකේ පළවෙනි කොටසට උත්තර ලියන්න. ऑक्सीजन मत ऋण दान ऑक्सीजन संबंध කරන්න N ऑक्सीजन. දැන් අපි ව්‍යුහය ලියන්න පටන් ගමු. ඍණාරෝපණය සම්බන්ධ වල තියෙන නිතරම ඒක බන්ධනයකට වෙන්න ඕන. මෙතන ऑक्सीजन වඩා බන්ධන දෙකක් තියෙනවා. අෂ්ටකය සම්පූර්ණයි. මෙතන नाइट्रोजन වඩා බන්ධන තුනක් තියෙනවා. මෙතන එක බන්ධනයක් තියෙනවා. අපි මේක ද්විත්ව බන්ධනයක් කරනවා. හරියටම හරි. මේ ऑक्सीजन වල ඉලෙක්ට්‍රෝන 6න් එකක් මේ බන්ධනයට තව 5ක් තියෙනවා. පිටින් ඉලෙක්ට්‍රෝනයක් ආපු නිසා ඍණ වෙලා තියෙන. ඒතර ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. යුගල් 3යි. 6යි මේ දෙක 8යි.
මේ ඔක්සිජන් වල බන්ධන දෙකක් හැදිලා ස්ථායි තත්ත්වයටපත් වෙලා 6න් දෙකක් බන්ධන ගියාම තව 4ක් තියෙනවා. නයිට්‍රජන් වල ඉලෙක්ට්‍රෝන 5න් 3ක් බන්ධන මෙන්න ඉතුරු දෙක අෂ්ටකය සම්පූර්ණයි. ඔක්සිජන් වල ඉලෙක්ට්‍රෝන 6න් දෙකක් බන්ධන උතර දෙකක් බන්ධන වුණාම 8ක් වෙලා අෂ්ටකය සම්පූර්ණයි. 6න් දෙකක් බන්ධන ගියාම තව ඉතුරු වෙනවා 4ක් එක සැර යුගල් දෙකක්. මේ පළවෙනි කොටස ස්ථායි ලෙවිස් ව්‍යුහය. මෙම ආයනය සඳහා සම්ප්‍රයුක්ත ව්‍යුහය ඇඳ හේතු දක්වමින් ඒවායේ සාපේක්ෂ ස්ථායි බව පහදා. අපි බලමු සම්ප්‍රයුක්ත ව්‍යුහ නිර්මාණය කරන්න. දෙවෙනි කොටස O N දිත්ත බන්ධන O. මෙතන එක සැර යුගල් දෙකයි. මෙතන එකයි. මෙතන යුගල් දෙකයි. මෙතන යුගල් තුනයි. ඍණාරෝපණය මේ ඍණාරෝපණය මෙතන තිබුණේ. දැන් අපි නිර්මාණය කරමු මෙහෙම. මේ එක සැර යුගලයක් දාමු මෙතෙන්ට. දැන් මෙතන එක සැර යුගලයක් දැම්මොත් අපි කොහොමද ඊළඟ ව්‍යුහය ලියන්නේ? මේ එක සැර යුගලයක් මෙහෙම දැම්මොත් මෙතන ද්විත්ව බන්ධනයක් නැහැ. මෙතෙක් අපි ඉගෙනගත්ත සම්ප්‍රයුක්තතා සංකල්ප අනුව එක සැර යුගලයක් මෙතන දැම්මොත් මෙතන ද්විත්ව බන්ධනයක් තියෙනවා කඩම්. ඒ නිසා මේක අපි මෙසේ නොකළ යුතුයි. මේ ඉලෙක්ට්‍රෝන ආචරණය නොකළ යුතුයි. මෙතන නෙමෙයි වෙනස් කරන්න ඕනේ අපි. මෙන්න මෙතන. මෙතන ඉලෙක්ට්‍රෝන යුගලය මෙතනට දාන්න. මේ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගලය මෙහෙම කඩන්න. ඒ අනුව අපිට එනවා ව්‍යුහය. මෙතන O මත ඍණ ඉලෙක්ට්‍රෝන දෙකයි. මෙතන ඉලෙක්ට්‍රෝන දෙකයි. මෙතන ඉලෙක්ට්‍රෝන දෙකයි. ඒ ටික එහෙමමයි. මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනය මතට පතිතුනාම මෙතන ද්විත්ව බන්ධනයක් වෙනවා. ඔක්සිජන් නයිට්‍රජන් ද්විත්ව බන්ධනයක් වෙනවා. මෙතන ද්විත්ව බන්ධනය කැඩීම නිසා ඒක බන්ධනයක් වෙනවා. මේ විදිහට. මෙතන මේ ඉලෙක්ට්‍රෝන යුග්මය මේ බන්ධනය මතට පතිත වීමේදී මෙතන ධනාරෝපණයක් වෙනවා. ධනාරෝපණයක්. මෙතන ඍණාරෝපණයක් වෙනවා. මේ බන්ධනය කැඩීම නිසා මෙතන ධන ඇතිවීම නිසා ධන ඍණ කැපිලා යනවා. මෙතන මේ ඉලෙක්ට්‍රෝන යුග්මය ලෙසමයි. මේ බන්ධනය කැඩීමේදී මෙතන ඉලෙක්ට්‍රෝන යුගල් දෙකට අමතරව තව යුගලයක් එනවා. මේ විදිහට තන ඍණාරෝපණයක් එනවා. නැවත පරීක්ෂා කරන්න. මේ ටික එලෙසමයි. මේ ඉලෙක්ට්‍රෝන යුග්මයක් මේ බන්ධනය මතට පතිත වීම නිසා මේ ඉලෙක්ට්‍රෝන යුගලය එහෙමම තියෙනවා. මෙතන ද්විත්ව බන්ධනයක් ඇති වෙනවා. මෙතන ධනාරෝපණයක් වෙනවා ඔක්සිජන් මත. මෙතන ඍණ වෙනවා. ඍණ නැති වෙනවා මේ බන්ධනය කැඩීම නිසා ධන නිසා. මේ යුග්මය එලෙසමයි. මෙතන ඉලෙක්ට්‍රෝන යුගල් දෙකයි තව යුගලයක් එනවා. යුගල් තුනක් වෙනවා. මේ ඉලෙක්ට්‍රෝන පැමිණීම නිසා මෙතන ඍණ ආරෝපණයක් එනවා. මේ සම්ප්‍රයුක්ත ව්‍යුහ. දැන්
මෙතනින් කරන්න පුළුවන් එකම දේ තියෙන්නේ මෙතනින් මෙහෙම දාන්න බැරි කමක් තිබෙච්ච නිසා මෙතනින් ඉලෙක්ට්‍රෝන යුගලය දැම්මා මේ ද්විත්ව බන්ධනය කඩලා. දැන් මේ ව්‍යුහය දිහා බලාගෙන මේ ඉලෙක්ට්‍රෝන යුගලය මෙතන දාන්න. මෙන්න මේ විදිහට. මෙතින් මේ ඉලෙක්ට්‍රෝන යුගලය මෙතනට දාන්න. මෙතන දැන් කඩන්න ද්විත්ව බන්ධනය. දැන් ඒක දිහා බලාගෙන ඔබ මේ ව්‍යුහය ලියන්න. OO මේ ඉලෙක්ට්‍රෝන යුගමේ මේ බන්ධනය මතර පතිත වීම නිසා එතන ද්විත්ව බන්ධනයක් ඇති වෙනවා. මෙතන ධන ආරෝපණයක් එනවා. ධන ඍණ ආරෝපණය නැති වෙනවා. යුගල් දෙකයි. මේ ඉලෙක්ට්‍රෝන යුගලයි මේ යුගලයි ඉතුරු වෙනවා. මේ බන්ධනය කැඩීම නිසා මෙතන ධන වෙනවා. මෙතන මේ ඉලෙක්ට්‍රෝන යුගලයට අමතරව තව ඉලෙක්ට්‍රෝන යුගලයක් ඇවිල්ලා එතන ඍණ වෙනවා. දැන් බලන්න මේ ඉලෙක්ට්‍රෝන යුගල මේ බන්ධනය මතට පතිත වීම නිසා මෙතන ධන වෙනවා. ධන ඍණ කැපිලා යනවා. මෙතන ඍණ වුණාම මේ ඍණයි ධනයි කැපිලා යනවා. මේ බන්ධනය කැඩීමේදී නැවත මෙතන ධන වෙනවා. මේ ඉලෙක්ට්‍රෝන යුගලයට කිසිම බාධාවක් නැහැ. ඒකේ ලෙසම පවතිනවා. දැන් බලන්න මේ ඉලෙක්ට්‍රෝන යුගලය පතිත වීම නිසා ද්විත්ව බන්ධනයක් මෙතන ධන වීමෙන් ධන ඍණ ආරෝපණ නැති වෙනවා. මෙතන ඍණ වුණාම මේ ආරෝපණ කැපිලා යනවා. මේ ඉලෙක්ට්‍රෝන යුගලය හැමමයි මේ බන්ධනය කැඩීම නිසා නැවත ධන වෙනවා. මෙතන ඒක මේ n මත ඍණ වෙනවා. මේ ඔක්සිජන් මත ඍණ ආරෝපණය සහ යුගල් තුනක් තියෙනවා. ඒවා එලෙසම තියෙනවා. संप्रयुक्त व्यूह निर्माण कला तुनक A B C විභාගයකදී පිළිතුරු ලියනකොට संप्रयुक्तता व्यूह ඇඳ ඊට හේතු දක්වමින් ඒවායේ සාපේක්ෂතාවය පැහැදිලි කරන්න. तोर हेतु දැක්වීමේදී ව්‍යුහ නිර්මාණය කරපු ඒවා නම් කළ යුතුයි. ඒ සඳහා ABC ලකුණු අපි යොදලා තියෙනවා. ABC දැන් වෙන වෙනම පිළිතුරු ලියන්න A සඳහා B සඳහා C සඳහා. ඔබ මේ ව්‍යුහ ABC වලින් මෙතෙක් ඔබ ඉගෙන ගත්ත දෙයක් වෙනම් දැන් කියන්න වඩාත්ම අස්ථායි ව්‍යුහය Aද Bද Cද මේ තියෙන්නේ C තමයි අස්ථායිම ව්‍යුහය කියන්නේ හේතු ඔක්සිජන් මත ධන ආරෝපණ පැවතීම වඩාත් විද්‍යුත් ඍණ ඔක්සිජන් මත ධන ආරෝපණ පවතී නම් ඒවා අස්ථායි. ඒ නිසා ඔබ C ව්‍යුහය ගැන ලියන්න. අස්ථායි අස්ථායි වීමට හේතුව වඩා විද්‍යුත් ඍණ ඔක්සිජන් මත ධන ආරෝපණයක් පවතී නම් ඒට නැත්නම් ඒ සිද්ධියම ඇති අස්ථායිතාවට හේතුවක් හැටියට. ඒ නිසා ඔබ අස්ථායි කියලා ලියලා ඊට පස්සේ කියන්න වඩාත් විද්‍යුත් ඍණ අස්ථායි වඩාත් විද්‍යුත් ඍණ ඔක්සිජන් මත ධන ආරෝපණයක් පැවතීම. මේ තමයි C අස්ථායි වීමට හේතුව.
දැන් බලන්න B ඒත් ඒ සංසිද්ධිය වඩාත් විද්‍යුත් එන ඔක්සිජන් මත ධනාරෝපණයක් පැවතීම. B යටතේ ඔබ ලියන්න අස්ථායි වඩාත් විද්‍යුත් ඍණ ඔක්සිජන් මත ධන ආරෝපණ පැවතීම B අස්ථායි වීමට හේතු සඳහන් කරේ වඩාත් විද්‍යුත් ඍණතාවක් පෙනෙන ඔක්සිජන් මත ධනාරෝපණයක් පැවතීම. ඒ වගේම ස්ථායි ව්‍යුහය ලෙස නම් කරන්න පුළුවන් සිම්පල් A. සිම්පල් A ස්ථායි හේතුව වඩාත් විද්‍යුත් ඍණ ඔක්සිජන් මත වඩාත් විද්‍යුත් ඍණ ඔක්සිජන් මත ඍණ ආරෝපණයක් පැවතීම. ඍණ ආරෝපණයක් පැවතීම. දැන් බලමු අපි VSEPR වාදය. ඔබට මතක ඇති VSEPR වාදය කිව්වම මධ්‍ය පරමාණු වටා සියලුම විකර්ෂණ ඒකක සංඛ්‍යාව සලකමින් ප්‍රභේදයේ හැඩය තීරණය කිරීම. VSEPR වාදය භාවිතා කරමින් පහත පරමාණු වටා හැඩ ව්‍යුත්පන්න කරන්න. N. එහෙමනම් අපි ස්ථායි ලෙවිස් ව්‍යුහයෙන් මේ පිළිතුරු සෙවීම කළ යුතුයි. මේ තමයි ව්‍යුහය. මේ බලන්න එඩිෂන්. මෙන්න මේ N ප්‍රභේදය ගත්තොත් N වටා විකර්ෂණ ඒකක තියෙනවා බන්ධන දෙකක් දෙපැත්තේ ද්විත්ව බන්ධන හා ඒක බන්ධන සහ එක සර යුග්මයක්. N වටා එක සර යුග්ම එකයි ද්විත්ව බන්ධන එකයි ඒක බන්ධන එකයි මුළු විකර්ෂණ ඒකක 3යි. ඉලෙක්ට්‍රෝන වල ජ්‍යාමිතිය ගත්තොත් තලීය ත්‍රිකෝණාකාරයි. ප්‍රභේදයේ හැඩය ගත්තොත් බන්ධන දෙකයි එක සර යුග්මයයි. බන්ධන දෙක එක සර යුග්මයයි. ඒ නිසා හැඩය කෝණිකයි. ඒ නිසා ඔබ පිළිතුරු ලිවීමේදී තුන්වෙනි කොටසේ පළවෙනි කොටස තුන්වෙනි කොටසේ පළවෙනි කොටස N වටා ඇති ඒක බන්ධන සංඛ්‍යාව නැත්නම් ඒක බන්ධන ගණන එකයි. N වටා ඇති ද්විත්ව බන්ධන ගණන N වටා ඇති ද්විත්ව බන්ධන ගාන එකයි. N වටා ඇති එකසර
ඉලෙක්ට්‍රෝන යුගල් ගණන 1යි. දැන් මුළු විකර්ෂණ ඒකක 3යි n වඩා ඇති මුළු විකර්ෂණ ඒකක සංඛ්‍යාව 3යි. මුළු විකර්ෂණ ඒකක 3ක් තියෙනවා. ඒකෙන් බන්ධන විකර්ෂණ ඒකක 2යි. එකසර විකර්ෂණ ඒකක 1යි. බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් නැත්නම් බන්ධන විකර්ෂණ ඒකක 2යි එකසර 1යි. එනිසා හැඩය කෝණික. හැඩය කෝණික. දැන් බලමු ඊළඟ කොටස. N හා O දෙකටම බෙදෙන ඔක්සිජන්. N හා O N හා O මේ තියෙන N හා O මේක नाइट्रोजन में नाइट्रोजन में ऑक्सीजन में नाइट्रोजन में ऑक्सीजन नाइट्रोजन टाई ऑक्सीजन टाई දෙකටම බෙදෙන ऑक्सीजन කියන්නේ මෙයා. ඕවට විකර්ෂණ ඒකක 4යි. බන්ධන විකර්ෂණ ඒකක 2යි. එකසර විකර්ෂණ ඒකක 2යි. එනිසා හැඩය කෝණිකයි. දෙවෙනි කොටස ඕවට ඇති එකසර ඉලෙක්ට්‍රෝන යුගල් ගණන 2යි. බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් ගණන 2යි. මුළු විකර්ෂණ ඒකක ගණන 4යි. විකර්ෂණ ඒකක 4ක් තියෙනවා. බන්ධන 2යි එකසර 2යි. එහෙනම් ඕවට බන්ධන ව්‍යාප්තිය කෝණිකයි. එනිසා ඕවට බන්ධන ව්‍යාප්තිය හැඩය කෝණික වේ. ඕවට බන්ධන ව්‍යාප්තිය හැඩය කෝණිකයි. VSEPR වාදය භාවිතා කරමින් මේ ප්‍රභේදයේ नाइट्रोजन सह ऑक्सीजन परमाणुවට බැඳෙන ऑक्सीजन වටා බන්ධන ව්‍යාප්තියත් N වටා බන්ධන ව්‍යාප්තියත් සොයාගත්තා. මේ පාඩමෙන් අපි සාකච්ඡා කළේ සම්ප්‍රයුක්තතාව පිළිබඳ දැනුම තව තවත් වැඩි දියුණු කිරීම සඳහා අභ්‍යාස මාලාවක් තමයි සාකච්ඡා කළේ. ඒ නිසා ඔබ මේ අභ්‍යාස මාලාව හොඳින් අහලා ඊට පස්සේ ඒ ව්‍යුහ කඩදාසියකට අරගෙන ලියලා පුරුදු වෙන්න සම්ප්‍රයුක්තතා ව්‍යුහ ලියන හැටි. තමන් ලියා පුරුදු වීම කළ යුතුමයි. කඩදාසියක ව්‍යුහ ලියලා මේ පිළිබඳ හොඳට අවබෝධයක් ගත යුතුමයි. ඒ තුලින් තමයි ඔබට වෙනත් ව්‍යුහයක් දුන්නොත් ලියන්න හැකියාව ලැබෙන්නේ. ඒ නිසා
හොඳට මතක තියාගන්න මේ අභ්‍යාසය හොඳට බලලා නිරීක්ෂණය කළා ඊට පස්සේ තමන් ලියලා මේ පිළිබඳ දැනුමක් ලබා ගන්න. ඔබට ඒ ආකාරයට පුළුවන් වේවි ඕනෑම ව්‍යුහයක් දුන්නොත් ඒකට අනුරූප සම්ප්‍රයුක්තව ලියලා මේ ආකාරයේ අභ්‍යාසවල පිළිතුරු ලියන්න. අපි ඊළඟ පාඩමේදී බලමු බන්ධන සම්බන්ධයෙන් තවත් කරුණු.